බ්‍රහ්මචාරි පතන් ගෑනු නොපතන් ගැලවෙන්න බෑනේ යකුන්ට හපන් යන්න ඕනේ කපන් ආකල්ම පතන් ආක යන පනුත් ගත්ත කි වඩන් සංක මොනු වංක ගිරිය වංක කොල්ලෝ ගන්නේ පිළිය සැපට කැපම දේව දරුව කපටි කෙල්ලෝ අපට කිලිය සැපගමුදේ අනේ අම්මෝ එපා ප්‍රේමෙ නැතුව දිවියේ සැප කන්නේනේ එතකොට ඉමෝ එපා මිතුරේ FB හොඳයිනේ බොම්බයි මටයි ආලේ මුලින් රහයිනේ පසුදාවාත පැකට් වෙනකොට ඇරෙයි වක්කඩේ